සුද්ධ කරලා ටක් අය සෑහෙන මිලක් වෙනවා නේ මේක. ඇත්තටම දැන් වට්ටක්කා මේ අපතේ යන කියන කට්ටියට මේ පුළුවන් මේ වට්ටක්ක ඇට හදන්න. මේකේ ඇට වර්ග වලට සෑහෙන මේ ඉල්ලුමක් තියෙනවා මේ. ඒක මෙහෙම ඇට වර්ග පැක් කරලා තියෙන එක හරි පහසුයි. ඕන කෙනෙකුට ගන්නත් ලේසි. අනිත් එක ඇට වර්ග පෝෂණ ගුණයෙන් වැඩිනේ. ඔව්. සත්තු වෙන එකත් අඩුයි. මේ තියෙන මේ චියා සීඩ් එක. මේ බ්ලැක් සීඩ් එක තියෙනවා. පැක් කරලා තියෙන එක. තව තියෙනවා මේ තියෙන මේ මේ වට්ටක්කා ඇට එකම මේ අර ෆ්ලේවර් කරලා තියෙනවා. ඉතින් ඒකට ස්පයිස් දාලා මේ තියෙන්නේ මේ සූර්යකාන්ත ඇට එක. මේ ඒවා ඔක්කොම මේ ඩ්‍රයි මේ ෆුඩ් එහෙම මේ අපිට මේ වැලියු ඇඩඩ් විදිහට මේ තියෙන්නේ මේ වදමල්. මේ විදිහට ඩ්‍රයි කරලා මේ යවන්න පුළුවන් නම් අපේ අස්වැන්න අපතේ යන්නේ නෑ. මේ තියෙන්නේ මේ මෙලන් සීඩ් එක. ඒ කියන්නේ වෝටර් මෙලන් වල සීඩ් එක. ඒ කියන්නේ කිසිම දෙයක් අපතේ යවන්න නැතුව මේ විකුණන්න පුළුවන් නේ.